ඉතින් මේ Fiverr කියන්නේ මුදල් උපයන්න පුළුවන් හොඳ වෙබ්සයිට් එකක් නේ. ඉතින් මම ඔයාලට කියලා දෙන්න යන්නේ අපි කොහොමද Fiverr එකේ ඔයාට තියෙන ස්කිල් එක අනුව මේ වැඩ කරලා. ඉතින් ලේසියෙන් කම්පියුටර් එකක් තියෙනවා නම් ඔයා කම්පියුටර් එකකින් මොබයිල් එකක් තියෙනවා නම් මොබයිල් එකකින් ඉතින් මේ කිසිම ප්‍රශ්නයක් නැතුව මේ ඕනම එකකින් ඔයාට මේ Fiverr එකේ වැඩ කරන්න පුළුවන් විදිහක් ගන්න. ඉතින් ඊට කලින් ඔයා මම subscribe කරලා නැත්නම් දැන් මම subscribe කරලා bell icon එක all press කරලා තියාගෙන අපි යමු වීඩියෝ එකට. ඉතින් මේ Fiverr වෙබ්සයිට් එකේ වැඩ කරලා මුදල් උපයන්න පුළුවන් කැටගරිස් ගොඩක් තියෙනවා. ඉතින් මේ කැටගරිස් අතරින් ඔයාට ලේසියෙන්ම කරන්න පුළුවන් දේවල් ටිකක් තමයි මම අද ඔයාලට කියලා දෙන්න යන්නේ. image editing. ඉතින් ඔයාට Fiverr එකේ image editing කරලා තින් මුදල් උපයන්න පුළුවන්. ඉතින් ඔයාට මේකට ලොකු ස්කිල් එකක් ඕනේ නැහැ. ඉතින් ඔයාට සාමාන්‍යයෙන් එදිනදා පාවිච්චි කරන ඔයාගේ මොබයිල් එකකින් පාවිච්චි කරන ෆොටෝ එඩිටින් ඇප් Photoshop. ඉතින් සාමාන්‍යයෙන් ඔයා Photoshop එකේ ෆොටෝ එකක් එඩිට් කරගෙන සාමාන්‍යයෙන් දැන් ඉතින් color grading ඉතින් මේ වගේ දේවල් සාමාන්‍ය දේවල් ෆොටෝ එක රීටචින් කරලා ඉතින් ඔයාට මේවා මොබයිල් එකෙන් කරන්න පුළුවන් මොබයිල් ඇප්ස් තියෙනවා. ඉතින් Lightroom තියෙනවා. ඉතින් කම්පියුටර් Lightroom දාගත්තත් ඔයාට පාවිච්චි කරන එක ඒ හැටි දෙයක් නෙවෙයි සාමාන්‍ය පොඩි බේසික් දේවල් ටිකක් විතර තියෙන. ඉතින් ඔයා සාමාන්‍යයෙන් කම්පියුටර් එකක් පාවිච්චි කරන්න දැනගන්න ඕනේ. ඉතින් නැත්නම් ඔයා මොබයිල් එකක් පාවිච්චි කරනවා නම් අනිවාර්යෙන් ඔයා ෆොටෝ එකක් එඩිට් කරන්න දන්නවා. ඉතින් මේ වෙනවා ඉතින් ඔයාගේ මොබයිල් එකේම ෆොටෝ එඩිටර් එකක් කරනවා. ඉතින් ඔයාට මේ හැමදේම කරලා මුදල් උපයන්න පුළුවන්. ඉතින් ඔයාට පේනවා ඉතින් මේ සාමාන්‍යයෙන් මේ වගේ ගිග් එකක් හදාගන්න අපිට පුළුවන්. ඔයාගේ කම්පියුටරේ Photoshop එක පාවිච්චි කරලා පොන්න නැත්නම් ඔයා මොබයිල් එකක් නම් සාමාන්‍යයෙන් Pizza Hut Pixel Lab ඉතින් මේ වගේ apps පාවිච්චි කරලා පුළුවන් කරන්න. ඉතින් ඔයා මගේ වීඩියෝ කලින් වීඩියෝ බලන්න නැත්නම් අනිවාර්යෙන් මේ යට මම description එකේ link එක දාලා තියෙනවා. ඒ වල තියෙනවා අපි කොහොමද මේ වගේ Photoshop වලට අදාළව මොබයිල් එකෙන් කරන්නේ කොහොමද කියලා. ඉතින් ඔයාට මේ වගේ සාමාන්‍යයෙන් ඔයා ෆොටෝ එක බෑග්ග්‍රවුන්ඩ් එක අයින් කරන්න දන්නවා නම් ඉතින් ඔයාට මේ පුංචි දේවල් කරන්න පුළුවන්. ඉතින් සාමාන්‍යයෙන් ෆොටෝ එක සාමාන්‍යයෙන් ඔයා හිතන්නකෝ මේ වගේ ෆොටෝස් අපිට එඩිට් කරන්න පුළුවන් සාමාන්‍යයෙන් ලේසිම සාමාන්‍යයෙන් කම්පියුටර් එකේ Photoshop සාමාන්‍යයෙන් පොඩි දේවල් ටිකක් තියෙන. ඉතින් Photoshop කම්පියුටර් විතරක් නෙවෙයි ඉතින් මොබයිල් එකෙන් කරන්න පුළුවන් දේවලුත් තියෙනවා. ඉතින් ඔයා දන්න ගොඩක් දේවල් මොබයිල් එකෙන් කරන්න පුළුවන් දේවල් තියෙනවා. ඉතින් අනිවාර්යෙන් ඔයා මේකේ ෆොටෝ එඩිටින් පැත්තට යනවා නම් ඉතින් මම හිතනවා ගොඩක් හොඳයි. ඉතින් ඔයාලට මොබයිල් එකෙන් කරන්නත් පුළුවන් ෆොටෝ එඩිටින්. ලොකු දෙයක් නෑ. Photoshop සාමාන්‍යයෙන් කම්පියුටර් එකක් තියෙනවා නම් ඔයා අනිවාර්යෙන් Photoshop තියෙනවා ඇති. ඉතින් Photoshop වල අපිට පොඩි දේවල් කරන්න පුළුවන්. මේ color grading ඉතින් සාමාන්‍යයෙන් ඇඳුමක් ගත්තොත් ඒ අපිට color change ඉතින් අපිට පාටවල් වෙනස් කරන්න පුළුවන්. ඒ වගේ පොඩි දේවල් එහෙම කරන්න පුළුවන්. ඉතින් ඔයාලට පේනවා ඉතින් මේ වගේ අපිට color change කරන්න පුළුවන්. සාමාන්‍යයෙන් මේවා සාමාන්‍යයෙන් පොඩි දේවල් මේ වලින් සාමාන්‍යයෙන් අපිට හොඳට හොයන්න පුළුවන්. ඉතින් මම අද ඔයාලට කියලා දුන්නේ මෙන්න මේ වගේ දේවල් කරලා තමයි මුදල් හොයන්න තියෙන්නේ. ඉතින් ඔයාට Fiverr වෙබ්සයිට් එකේ මේ විදිහට thumbnail design කෙනෙක් විදිහට වැඩ කරන්න පුළුවන්. ඉතින් ඔයාට මේ වගේ creative thumbnail design කරන්න පුළුවන්. ඔයාට මේ වගේ විදිහට upload කරලා මුදල් හොයන්න පුළුවන්. ඉතින් ඔයාට මේක Photoshop වලින් ඉතින් සාමාන්‍යයෙන් මෙහෙම හදාගන්න පුළුවන්. සාමාන්‍යයෙන් normal thumbnail එකක් ඔයාට create කරගන්න පුළුවන්. ඉතින් මගේ කලින් වීඩියෝ එකක් මම දාලා දෙනවා. මම ඒකට description එකේ දාලා තියෙනවා. ඉතින් මොබයිල් එකෙන් අපි thumbnail එකක් කොහොමද design කරන්නේ. ඉතින් මොබයිල් එකෙන් ඔයා Pizza Hut අතකොට Pixel Lab මේ වගේ වලින් අපිට හදාගන්න පුළුවන්. එතකොට අපි මේ වගේ thumbnail design වලින් අපිට මුදල් earn කරන්න පුළුවන්. සාමාන්‍යයෙන් අපි එක thumbnail එකකට සාමාන්‍යයෙන් $5ක් වගේ අය කරනවා. ඉතින් මෙහෙම තමයි Fiverr එකේ අපි වැඩ කරලා මුදල් උපයන්නේ. ඉතින් මම ඊළඟ වීඩියෝ එකකින් කියලා දෙන්නම් කොහොමද අපි gig එකක් හරියටම අප්ලෝඩ් කරගන්න, අපි කොහොමද gig එකක් ක්‍රියේට් කරගන්න. ඉතින් මේ වගේ ගොඩක් දේවල් අරන් එන්න. ඉතින් guys ඊළඟ වීඩියෝ එකෙන් හම්බ වෙන මම subscribe කරලා තියාගන්න තවත් වීඩියෝ එකකින් එන්න.